සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ගයිය ෆස්ට් YouTube channel එක බලන හැමෝටම. ඉතින් අද අපි ඔයාලත් එක්ක කතා කරන්නේ ගීත අහන හැමෝගෙම හදවතේ ඉන්න හදවතේ ගායකයා ගැන. ඔහු නමින් චාමර වීරසිංහ. චාමර වීරසිංහ කියන්නේ ලංකාවේ අංක 1 ජනප්‍රිය ගායකයෙක්. හැමෝගෙම හිත දිනාගත් ආදරය දිනාගත් ගායකයෙක්. බොහෝ දෙනා ඔහුව හඳුන්වන්නේ හදවතේ ගායකයා කියලා. එහෙම කියන්නේ චාමරගේ ගීත ඕනෑම කෙනෙකුගේ හදවත සතුටු කරන හින්දා ඔවුන්ගේ මතකයේ අවදි කරන හින්දා හදවත රිද්දන හින්දා හිත නිවින්න විවිධ වර්ගයේ ගීත ලස්සනට ගායනා කරන නිසා ඔහු ලොකු පොඩි ભેදයක් නැතුව හැමෝගෙම හිත දිනාගෙන තියෙනවා. ඒ වගේම ඔහු ගායනා කරපු ගීත අතර ඔය සුසුම් මතකයන් ඔබේ සිතින් විතර කුමුදුලිය වැනි ගීත ලංකාවේ අතිශයම ජනප්‍රිය ගීත බවට පත් වුණා. මේ රටේ වැඩි පිරිසක් ඔහුව හඳුන්වන්නේ ගායකයෙක් විදිහට. නමුත් ඌ ඉතාමත් දක්ෂ චිත්‍ර ශිල්පියෙක්. ඒ විතරක් නෙමෙයි ලංකාවේ ජනප්‍රියම සහ හොඳම ගායකයා විදිහටත් ඔහු කීප වතාවක්ම සම්මානයට පාත්‍ර වුණා. එතරම් ජනප්‍රිය වුණත් කතරම් සම්මාන ලැබුවත් ඔහු තවමත් ඉතාමත් නිහතමානී චරිතයක්. ඒ නිසාම තමයි ඔහු මෙතරම් ජනතා ආදරයක් ලබන්නේ. ඉතින් ඒ වගේම ඔහු මේ වෙද්දි පළමු විවාහයට සමු දීලා චාමර දැන් අලුත් ජීවිතයක් ගත කරනවා. ඒ ගත කරන්නේ ආදරණීය බිරිඳ ප්‍රසංගි සමග. ඉතින් අපිත් මේ ලස්සන කැදැල්ලට හදවතින් සුබ ප්‍රාර්ථනා කරන ගමන් ඔහුගේ කලා කටයුතු ඉදිරියට සාර්ථක කරගන්නත් සුබ ප්‍රාර්ථනා කරමු. ඉතින් ඔයත් කැමතිනම් මේ වගේ වීඩියෝ දිගටම නරඹන්න මාත් එක්ක එකතු වෙලා ඉන්න.